මේ තියෙන්නේ ටවුන් එකේ ඉඳන් එනකොට උසුරුමුණියටත් උඩමළුවටත් රුවන්වැලි සෑයටත් යන්න පුළුවන්, මයූර සෑයටත් යන්න පුළුවන් තැන. මෙතන තමයි හන්දිය. මෙතන මේ වෙනකොට තත්ත්වය තමයි මේ තියෙන්නේ. මේ ඕන වතුර බැහැලා ගිහිල්ලා තියෙන්නේ. මෙතන පාලම කඩන් ගිහිල්ලා තියෙනවා. ඒක හින්දා එතනින් පාර වහලා තියෙන්නේ. එතනින් එහාට යන්න බැරි වෙලා තියෙනවා. ඔයගොල්ලන්ට පේනවා දැන් මෙතන මනුස්සයන්ට වෙලා තියෙන ව්‍යසන. මේ වතුර පාර බැහැලා ගියාට ඉතින් ගත්තාම පල්ලෙහා මනුස්සයන්ට අලාභ ගොඩාක් වෙලා තියෙනවා. ගෙවල් දොරවල් සුද්ධ කරන්න දැන් ඒගොල්ලෝ පටන් අරන් තියෙනවා. සම්පූර්ණ වහල මට්ටම් මේ එතන වතුර දාලා තිබිලා තියෙනවා. ඒගොල්ලන්ගේ දුක් මහන්සියෙන් හම්බ කරගත්ත අවුරුදු ගාණක් දුක් මහන්සියෙන් හම්බ කරගත්ත නොකා නොබී හම්බ කරගත්ත දේපළ සියල්ලම ඉවරයි. ආයෙ මුලින් ඉඳන් නැගිටින්න වෙලා තියෙනවා. හානියක් නැතත් වැඩිපුර තියෙන දේපළ හානිය. මේ පාලමට මෙහෙන් තියෙන ගෙවල් වල තත්ත්වය. තාමත් වතුර ටිකක් බැහැගෙන යනවා. මේ වෙනකොට තත්ත්වය තමයි ඔය මේ හරියේ තියෙන තත්ත්වය.